ඔගොල්ලෝ හැමෝම මගේ YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද කතා කරන්න යන්නේ abortion ගැන. Abortion කියලා කියන්නේ මොකද්ද? අපි pregnancy එකක් ඉබේම සති 24 කලින් නැවතුනොත් ඒකට කියනවා abortion එකක්. එහෙම නැත්නම් miscarriage එකක් කියලා. ඉතින් මේ miscarriages වර්ග කීපයක් තියෙනවා. පළවෙනි එක තමයි threatened miscarriage කියලා කියන්නේ. දෙවෙනි එක inevitable miscarriage. තුන්වෙනි එක incomplete miscarriage. හතරවෙනි එක complete. සහ පස්වෙනි එක තමයි miscarriage කියලා කියන්නේ. ඉතින් මේව ඇති වෙන්න හේතු මොනවද? පළවෙනි හේතුව තමයි අපේ ජානවල තියෙන ප්‍රශ්නයක්. උදාහරණ ලෙස ටර්නර් කියන සින්ඩ්‍රෝම එක. එහෙම නැත්නම් අපිට තියෙන වෙනත් ලෙඩවල්. උදාහරණ විදියට ඔයාලා දන්නවා ඇති polycystic ovary disease කියන එක. එහෙම නැත්නම් diabetes mellitus. තවත් හේතුවක් තමයි අපේ ගර්භාෂයේ තියෙන abnormality එකක් නිසා මේක වෙන්න පුළුවන්. උදාහරණ විදියට fibroid. එහෙම නැත්නම් infections නිසාත් මේ දේ වෙන්න පුළුවන්. උදාහරණ විදියට syphilis, HIV, rubella, cytomegalo වගේ උදාහරණ දෙන්න පුළුවන්. ඒ වගේම විවිධ බෙහෙත් නිසාත් මේක වෙන්න පුළුවන්. උදාහරණ ලෙස aspirin, ඒ වගේම alcohol ගත්තම tobacco සහ cocaine. ඒ වගේම තමයි මවගේ වයස අවුරුදු 35ට වැඩි වීම. මවගේ වයස වැඩි වෙනවත් එක්කම miscarriages වෙන්න පුළුවන් risk එක වැඩි වෙනවා. ඒ වගේම තවත් එකක් තමයි මානසික ආතතිය. ගොඩක් මානසික ආතතිය තියෙනවා නම් දරුවන් ලැබෙන්නේ ඉන්න අම්මලාට miscarriages වෙන්න හැකියාවක් තියෙනවා. අපි කොහොමද මේ වගේ miscarriages එකක් වෙන්න යනවා කියලා අඳුරගන්නේ? මේක අඳුරගන්න තියෙන ප්‍රධාන සාධකයක් තමයි ශ්‍රෝණියෙන් උදරයේ සාවේ වීම. ඒ වගේම බඩ රිදීම, කොන්ද රිදීම, බ්ලඩ් ප්‍රෙෂර් අඩු වීම, ඒ වගේම පල්ස් රේට් එක වැඩි වීම. ඒ වගේම සමාජයේ තියෙන මතයක් තමයි අන්නාසි වගේ කෑම කෑවට පස්සේ miscarriages වෙනවා කියලා. ඒක තවම පරීක්ෂණාත්මකව ඔප්පු කරලා නැහැ. ඒ වගේම තවත් මතයක් තමයි ගොඩක් මහන්සි වෙලා වැඩ කරාම, එක්සර්සයිස් කරාම මේ වගේ miscarriages වෙන්න පුළුවන් කියලා. එහෙම දෙයක්වත් තවම පරීක්ෂණාත්මකව හොයාගෙන නැහැ. ඒ වගේ දුර්මත සමාජයේ තියෙනවා. ඉතින් ඕගොල්ලෝ මගේ වීඩියෝවෙන් මේ ගැන දැනුවත් වුණා කියලා මම හිතනවා. ඕගොල්ලන්ට මේ වගේ තවත් වීඩියෝස් බලන්න ඕන නම් මගේ වීඩියෝ එකට ලයික් එකක් දාලා මගේ channel එක subscribe කරන්න. බොහොම ස්තුතියි.